ක්‍රියේටිව්ස්. ඉතින් මම ඔකට අද කියලා දෙන්නේ TikTok එකේ හිට වුණ මෙන්න මේ වීඩියෝ එක කොහොමද හදන්නේ කියලා. මේ වීඩියෝ එක දවස් දෙකකින් 10000 views ආවා, likes, comments ගොඩක් ආවා. ඉතින් අපි බලමු මේ වීඩියෝ කොහොමද හදන්නේ කියලා. ඉතින් අපි ඉස්සෙල්ලාම බලමු අපිට තියෙන assets මොනවද කියලා. අපිට ඉස්සෙල්ලා මේ වගේ පින්තූර ටිකක් ගහ ගන්න ඕනේ. මෙන්න මේ වගේ පින්තූර ටිකක්. ඔකට පේන ඇති මේ වගේ මම එකම පින්තූරේ තේකෝපය බිබි කඩේක නිකන් පොඩ්ඩක් ලැජ්ජ වෙවි හිමීට ගත්ත ෆොටෝ එකක්. ඊට පස්සේ මේ වගේ සයින්ස් වල ෆොටෝස් ගන්න ඕනේ. මේ ඔකට පේන ඇති මම නිකන් ගත්ත සයින්ස් වල ෆොටෝස් ටික. මේ වගේ ලස්සන දේවල් ටිකක් මම දැක්කා. ඒක නිසා එහෙම ගන්න ඕනේ. මේ පෙප්සි එකකුත් තියෙනවා. ඉතින් එහෙම අරගෙන ඊට පස්සේ අපි ප්‍රීමියර් ප්‍රෝ වල තමයි වැඩේ බහින්නේ. අපිට මේ CapCut එකෙන් හදා ගන්න පුළුවන්. මම හිමීට වීඩියෝ එකක් දාන්නම් CapCut එකෙන් කොහොමද කරන්න කියලා. ඒකත් බලන්න. ඉතින් අපි ඉස්සෙල්ලාම කරන්නේ මේකේ සීක්වන්ස් එකක් හදන එක. සීක්වන්ස් කියන්නේ අපි ඒ වීඩියෝස් ඔක්කොම ගේන වර්ක් ස්පේස් එක. ඉතින් අපි වීඩියෝ එක හදනකොට සීක්වන්ස් එක හැම වෙලේම හදා ගන්න ඕනේ. මම කස්ටම් පෝර්ට්‍රේට් කියලා මේක හදලා තියෙන්නේ. නැත්නම් ඔකට ඉන්න පුළුවන් සෙටින්ග්ස් වලට ගිහිල්ලා 1080 920 මේ කියලා ෆ්‍රේම් සයිස් එක මෙහෙම 1080 920 කියන්නේ ස්ටෑන්ඩඩ් පෝර්ට්‍රේට් කියන්නේ ෆෝන් එකේ සයිස් එකට එන ෆ්‍රේම් සයිස් එක. එහෙම කරලා working space එක X709 දීලා X709 කියන්නේ ෆෝන් ඒ කියන්නේ social media ෆෝන් වල තියෙන color space එක display format 25 fps දීලා හැදුවා නම් හරි. ඊට පස්සේ ෆ්‍රේම් එක ඔකටේට 60 දෙන්න පුළුවන් නැත්නම් 25 දෙන්න පුළුවන්. 25 නම් හොඳයි. ඊට අපි සීක්වන්ස් එක නේම් කරමු stop motion video කියලා. ඕකේ කරමු. අන්න දැක්කද? දැන් ඕ කට්ටියට මේ වගේ පොඩි අර ෆෝන් එකේ සයිස් එකට වීඩියෝ කාව නේද? ෆෝන් එකේ සයිස් එකට පොඩි බ්ලැක් බොක්ස් එකක් ආවා. ඒක තමයි ඔය කට්ටියගේ වීඩියෝ එක ඩිස්ප්ලේ වෙන්නේ. හරි. අපි දැන් ගමු අපේ ඔක්කොම ඇසෙස් ටික එක දැනකට. ඒක කරන ලේසිම ක්‍රමය තමයි මෙහෙම ගිහිල්ලා මම මේක ටීකප් සයින්ස් කියලා බෙදලා තියෙන්නේ. ටීකප් කියන එක මෙහෙම ක්ලික් කරලා ඩ්‍රැග් කරලා ගෙනල්ලා කොපි පේස්ට් කරන හරි. ඊට පස්සේ සයින්ස් කියන එකත් ක්ලික් කරලා ඩ්‍රැග් කරලා කොපි පේස්ට් කරන හරි. දැන් අපි ටීකප් එකේ වීඩියෝ එක ඉස්සෙල්ලා ඇනිමේට් කළේ මාර ලේසි. ඉතින් හොඳට අහන් ඉන්න. දැන් ඔකට පේන ඇති මේක 7109 7110 කියලා එහෙම නේම් කරලා තියෙන. එහෙම ඔකට පිළිවෙලට නේම් කරලා නැත්නම් එහෙම නේම් කියන්නේ sort icons වලට ගිහිල්ලා name කියන එක ක්ලික් කරන්න. එතකොට හරි. ඉතින් ආ පළවෙනි image එක මෙහෙම drag and drop කරමු. එසේ මෙහෙම plus icon එක එබුවට පස්සේ keyboard එකේ plus icon එක එබුවට පස්සේ මේ timeline එක දික් කරන්න පුළුවන්. නැත්නම් මේකෙන් මේ පල්ලෙහා තියෙන මේකෙන් මෙහෙම දික් කරන්න පුළුවන්. අපි ඉතින් ඉස්සෙල්ලාම ගිහිල්ලා මේකේ effects control එකට යමු. මේ පැත්තේ තියෙන effects control එකට ගිහිල්ලා scale එකෙන් scale up කරමු. මේ ඔක්කොම motion opacity ඔක්කොම තියෙනවා. scale up කරලා අපිට ඕන දැනට මේක ගේමු. අපි 100ක් විතර ගේමුකෝ. ඒතර හරිනේ. දැන් අපි ගෙනාවා. දෙවෙනි පියවර තමයි අපි frames දෙකක් ඉස්සරහට යනවා. පුළුවන් තරම් මේක ලොකු කරන්න මෙන්න මේ ස්ක්‍රෝල් බාර් එක මේ පොඩිම කරන්න. එහෙම කළා frames දෙකක් arrow keys වලින් මෙහෙම ඉස්සරහට යන්න. එසේ on 7110 ගේනවා ඇතුළට. ඒක ගෙනල්ලා ඒකේ opacity එක මෙතන තියෙන opacity එක සාමාන්‍ය මට්ටම අඩු කරගන්න. ඊට පස්සේ scale එක 100 කරන්න. ඒක දැක්කද ඔකට ඒකට line උන්නේ නැහැ. එසේ මෙහෙම පොඩ්ඩක් මෙයා කළා ආයෙ පොඩ්ඩක් ස්කේල් එක අඩු කරලා මේ දෙක එකම මට්ටමකට එන හැටියට ගන්න. ස්කේල් අප් කළා මෙන්න මේක පල්ලෙහාට කරා. එච්චරයි කරන් තියෙන්නේ. මෙන්න මේක දිගටම කරන් යන්න ඕනේ. ඊට පස්සේ ෆ්‍රේම්ස් දෙක ඉස්සරහට යනවා. ඊළඟ පින්තූරේ ගේන opacity එක අඩු කරනවා. ස්කේල් අප් කරනවා. හරි දැනට ගෙන opacity එක ආයෙ වැඩි කරලා පල්ලෙහාට දාන්න.
දැන් අපි අන්තිමකට ඇවිල්ලා ඉන්නේ. ඒකත් මෙහෙම ෆ්‍රේම් දෙක ඉස්සරහට ගියා. මෙහෙම ගත්තා. ඔපැසිටි අඩු කරා. පස්සේ අන්න මෙහෙම කරන්න හරි. ඔපැසිටි වැඩි කරන්න. දැන් ඔකට පේන්නේ නැති ලස්සනට මේක මෙහෙම මේ අඩු වෙනවා තේරෙනවා. දැන් අපි මේක මෙහෙම ගන්නකොට අපි මේකට මැදින් තියමුකෝ මේක ලේබල් එක ගහම වයලට් වගේ. මේක ඊට පස්සේ කොපි කරලා පේස්ට් කරන්න. මම පොඩි ට්‍රික් එකක් කියලා දෙන්න. කොපි කරලා පේස්ට් කරන්න. කියවම දැන් බලන්න. අන්න දැක්කද? මේකද පිරෙනවා මෙහෙම වෙනවා. දැන් අපි තවත් ඉෆෙක්ට් එකක් මේක දාමු. මේක මෙහෙම ඉස්සරහට මෙහෙම ඇදලා අරගෙන මෙන්න මේ කෑල්ල තියෙනවානේ. මේ කෑල්ල අපි ඕල්ට් එක ඔබාගෙන ආය පස්සට ගේමු. පස්සට ගෙනල්ලා මේකේ පිරෙන තැන මෙතනනේ. මෙතෙන් අඩු වෙනවානේ. මෙතන টয়ලට් දාමුකෝ. ලේබල් කරලා මේකම දාලා මේ ටික උස්සන්න. එකක් කර එකක් මේ මුස්සලා ඉෆෙක්ට් එකක් දෙන්න. ඉෆෙක්ට්ස් වලට ගිහිල්ලා ෆ්ලිප් කියන ඉෆෙක්ට් එක දෙන්න. ඊට හොරිසොන්ටල් ෆ්ලිප් එක මේ ඔක්කොම සිලෙක්ට් කරලා දාන්න. දැන් පේන්නේ නැති ලස්සනට මෙහෙම ඉෆෙක්ට් එකක් ආවා. දැන් අපි දෙවෙනි පියවරට යන්. දෙවෙනි පියවර තමයි සයින්ස් ටික ඇනිමේට් කරන එක. අපි සයින්ස් ටික කොහොමද ඇනිමේට් කරන්නේ? සයින්ස් ටිකත් ඇනිමේට් කරන මේ විදිහම තමයි. ඉස්සෙල්ලාම මෙහෙම සයින්ස් එකක් ගෙනල්ලා ඊට පස්සේ අපි හිතමු මේක ලේබල් කරගමු අයිරිස් කියලා. මේක ඉවරයිනේ. ඊයසේ ඒක මෙහෙම ගෙනල්ලා අර වගේම මේ ක්ලික් කරලා effects control එකට ගිහිල්ලා zoom in කරගන්න. zoom in කරගෙන මේක අපිට හරිය මැද්දට වගේ ආවට පස්සේ මෙන් rulers වලට ගිහින් rulers වලට යන්න මෙහෙමයි view ගිහිල්ලා show ruler show guides කියන එක ක්ලික් කරන හරි මෙහෙම view ගිහිල්ලා show rulers කියන එක ක්ලික් කරන හරි ඊට පස්සේ මේක ලස්සනට මෙහෙම rulers ටිකයි guides ටිකයි මෙහෙම ගේන්න ගෙනල්ලා අපෝ වරදුනා ඒක දාමු ෂේප් එකේ මෙහෙම ගෙනල්ලා එසේ දෙවනි පින්තූරේ ගේන්න. හරි. දැන් ඔකට පේන්නේ නැති මෙහෙම ලස්සනට මේක ඇනිමේට් වෙනවා. හැබැයි මෙතනින් නවතිනවා. ඒකට ඉතින් කරන්න පොඩි දෙයයි පොඩි කපර්ට් වැඩක් කරන්න ඕනේ. ෆ්‍රේම්ස් දෙක ඉස්සරහට ගියා. මේ කට් කරා. කට් කරන්නේ මෙහෙම ඔකට වෙනම් කරන් තින්නේ C එක ඔබලා කට් කරනම් හරි. මෙහෙම මේක කොපි කරලා පොඩි කපර්ට් වැඩක් ගන්න තියෙන්නේ මෙහෙම කොපි කරලා පේස් කරගෙන කියන හරි. ඕන් දැන් ඔකට පේනවා ලස්සනට මේක ඇනිමේට් වෙලා තමයි තියෙන්නේ. හරි. ඊට පස්සේ අන්න අර විදිහෙන් තමයි අපේ මොකද්ද මෙන්න මේ වගේ කැන්ඩි කියන මේකත් ඇනිමේට් කරන්න ඒ වගේ තමයි. අන්න ඒ විදිහට තමයි අපි ඇනිමේට් කරන්නේ. මේක ඉතින් ලස්සනට ආවා. ඊට පස්සේ අපිට පුළුවන් මේකට ඕවර්ලේ එකක් වගේ දීලා එතකොට මේ ඇඩ්ජස්ට්මන්ට් ලේයර් එකක් වගේ දාලා පොඩි කලර් ග්‍රේඩ් එකක් දෙන්න පුළුවන්. මේ බලන්න මෙහෙම ලස්සන කලර් ග්‍රේඩ් එකක් දෙන්න පුළුවන්, නිල් කරන්න පුළුවන්, ඕන් දෙයක් කරන්න පුළුවන්. ඊපස්සේ මේ අපිට ඕනේ ක්‍රියේටිව් වැඩක් කරන්න පුළුවන්. ඉතින් මෙහෙම තමයි මම මේ වීඩියෝ එක හැදුවේ. ඉතින් මං හිතනවා ඔකට ගොඩක් දේවල් ඉගෙන ගත්තා කියලා මේකෙන් මං පුළුවන් නම් CapCut එකෙන් උත් මේක ටියුටෝරියල් දාන්න. මං හිතනවා මේ වීඩියෝ ඔකට වැදගත් දේවල් ඉගෙන ගන්න කියලා. මේ වගේ තවත් වීඩියෝ හදන හැටි දැනගන්න මගේ YouTube channel එක subscribe කරන්න. තව ඔකටට වීඩියෝ හදා ගන්න ඕන නම් freelancing videos කියන මොකක් advice එකක් ඕන නම් මේ නම්බරේට කතා කරන්න. ඉතින් අපි තවත් වීඩියෝ එකක ආයෙ හම්බෙමු.